ඔබ දවසක් හැමෝටම ඉතින් මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ගොඩ දෙනෙක් ඉන්නේ අධ්‍යාපනය සම්බන්ධ වීඩියෝස් බලන කට්ටිය. ඉතින් ඔය ගොඩ දෙනෙක්ගේ ගැටලුවක් විදියට ගොඩ දෙනෙක් කියපු දෙයක් තමයි exam ලඟ වෙනකොට වැඩ කොට ගෑනවා කොහොමද පාඩම් කරගන්න කාලය කළමනාකරණය කරගන්නේ කියලා. ඉතින් ඒක ගැන තමයි අද මම කතා කරන්නේ. මං ඒ වෙනුවෙන් ඉස්කෝලේ යන කාලේ කොහොමද වැඩ කරේ කියලා. මොකද රැකියාවක් එක්ක කරන කතන්දරේ වෙනස්. ඒ කාලේ වැඩ කරපු විදිය වෙනස්. ඉතින් ඒ කාලේ වැඩ කරද්දී මම කාලය කළමනාකරණය කරගන්න මම ප්‍රධාන වශයෙන්ම එක ටෙක්නික් එකක් යූස් කරා. ඇත්තට මේක මම කාලය කළමනාකරණය කරන්න කියලා හිතාගෙන නෙවෙයි යූස් කරේ. හැබැයි ඒකෙන් උනේ මගේ කාලය කළමනාකරණය කිරීම, ඉබේම කළමනාකරණය වීම. හැබැයි ඒ මං යූස් කරපු ටෙක්නික් එක ගොඩ දෙනෙක්ට අමාරුයි කියලා කියනවා. ඉතින් ඒ හින්දා ඒ ටෙක්නික් එකට ඔයාලා හුරු වෙන්නේ කොහොමද කියලාත් මම අද කතා කරනවා මගේ මේ වීඩියෝ එකෙන්. ඉතින් මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න මගේ channel එකට අලුතින් ආව කෙනෙක් ඉන්නවා නම් channel එක subscribe කරන්න. අධ්‍යාපනික වශයෙන් වැදගත් වෙන වීඩියෝස් ගොඩක් මගේ channel එකේ ඔන්න මම දාලා තියෙනවා. ඉතින් දැන් මෙතනදී එක්සෑම් එකට සූදානම් වෙන කෙනෙක්ට එක්සෑම් එක ලඟ වෙනකොට පාඩම් වැඩ කරගන්න වෙලාව මදි වෙන්න. විශේෂයෙන් මම අද කතා කරන්නේ පාසල් යන දරුවන්ට. මෙතනදී වැඩ ගොඩ ගහන්න පාඩම් කරන්න තියෙන දේවල් ගොඩාක් එකතු වෙන්න හේතුවක් වෙන්න පුළුවන්. ඔයාලා එදිනෙදා ඔයගොල්ලෝ ඉගෙන ගන්න දේ ගැන චුට්ටක් හරි පාඩම් කරලා නොතිබීම. සමහර කෙනෙක්ට උගන්නන ගමම්ම උගන්නන මොහොතේම ඒ දේ අපේ මනසට ධාරණය කරගන්න බැරි වුණොත් ඒ ළමයාට ඒක ආපහු බලාගන්න ඒ දවස්වලම බැරි වුණොත් ඒ ළමයාට එකතු වෙන වැඩ ප්‍රමාණය තවත් අනිත් කෙනෙක්ට වඩා වැඩි. ඉතින් ඒ හින්දා ඔන්න අද ඒක ගැන කොහොමද කරගන්නේ කියලා කතා කරන්න තමයි හදන්නේ. ඉතින් ඔන්න මේක මම හිතනවා ඉගෙන ගන්නට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් ඒක ගැන කතා කරොත් මම ගානට වැඩ කරගන්න තියාගත්ත ටෙක්නික් එක තමයි අද වැඩ අතම කිරීම. ඉතින් මෙතනදී මම ප්‍රධාන වශයෙන් කතා කරන්නේ හෝම්වර්ක්ස් ගැන. මොකද හෝම්වර්ක් එකක් දෙන්නේ අපි ඉගෙන ගත්ත දේ අපිට තවදුරටත් ධාරණය වෙන්න මතක හිටින්න ගොඩක් වෙලාවට ගණන් වලදී ගණන් කීපයක් අදලා ඒ ජාතිය ගණන් ටිකක් ගෙදරදී හදන් යන්න දෙනවා. ඉතින් ටියුෂන් ක්ලාස් එකකට නම් අපි කලාතුරකින් තියෙන පන්තිය කරන ගොඩක් වෙලාට සතියට එක දවසයිනේ ඒ ටියුෂන් ක්ලාස් එකක් තියෙන්නේ. ඉතින් එතකොට අපි ඊළඟ දවසේ පන්ති යන කල්ම ඒ වැඩේ තියාගෙන ඉන්න ළමයි ඉන්නවා. ඒ වගේම තමයි කරන්නේ නැතිම අයත් ඉන්නවා. ඉතින් දැන් හෝල් ක්ලාස් එක ගොඩාක් ළමයි ඉන්නකොට ටීචර්ට හරි සර්ට හරි මේ හැමෝම කරාද කියලා බලන්න බැහැනේ. ඉතින් සමහර ළමයි ඉන්නවා කම්මැලිකමට මේක කරන්නේ නැහැ. ඒ වගේම දැන් ගොඩක් ඔන්ලයින් ක්ලාස් උත් තියෙනවානේ. ඔන්ලයින් ක්ලාස් එක තියෙනකොටත් මේක කට්ටියට පුළුවන් ෂේප් එකේ නොකරුණත් ඉන්න. මට මතකයිනේ කියලා ඉන්න බලවත්. ඉතින් ඒ කාලේ මම කරපු දෙයක් තමයි වගේ කලින් ඉරියව්වලත් මම කියලා තියෙනවා මම ගෙදරන කල්වත් ඉන්නේ නැහැ. මම පන්තියේදී හොරෙනුත් හදනවා. ඊළඟ ගාන හදන්න වෙලාව දිනස ඉන්න වෙලාවට මම හදනවා. එහෙම නැත්නම් සමහරවිට මම ස්ටේෂන් එකේදීත් හදනවා. මම ඔයාලට එහෙම කරන්න කියන්නේ ඒ වුණාට එදා වැඩ එදාම ඉවර කරන්න. එතකොට ඔයාට හෝම්වර්ක් ටික ඉක්මනට ඉවරුණා කියන්නේ හිතට සැහැල්ලුවක් දැනෙනවා. එතකොට ඔයාට ඊතර කාලේ ඔයාට යොදවන්න පුළුවන් තවත් දෙයක් වෙනුවෙන්. ඉතින් එතකොට ඔයා එදිනදා වැඩ ටික කරගෙන ගියොත් ඔයාට කාලේ ඉතුරු වෙනවා. සහ ඔයාගේ මනසට ඒ පාඩම කාවැදින ප්‍රමාණය ඒ වැඩ ටික ගානට කරන නැති ළමයට වඩා වැඩි. ඉතින් එහෙම වුණාම ඔයාට අන්තිම වෙනකොට පේපර් එක විතරක් කරන්න වුණත් පොළොම් මට්ටමට ඔයාගේ මනස සකස් වෙනවා. ඉතින් ඒකට නම් ඔයා එදිනදා වැඩ එදිනදා කරන්න ඕනේ. එතකොට ඉස්කෝලේ නම් සමහරලාට අද දෙන හෝම්වර්ක් එක හෙට කරන් එන්න කියලා කියනවා. ඉතින් එතකොට නම් අනිවාර්යෙන් කරයි යනු ළමයි 45ක් 50ක් ඉන්න පන්තියක නම් ටීචර් කෙනෙක් සර් කෙනෙක් ඒක බලන්න තියෙන ඉඩකඩ වැඩි. ඒක ඒ වගේම තමයි ඒ වෙලාවෙම මනසට ධාරණය කරගන්න බැරි වුණොත් ඒක යාළුවෙක්ගෙන් හරි අහලා එදා මේ ප්‍රශ්නේ ඉවර කරගන්න තරමට අපිට පහසුයි අපේ වැඩ කටයුතු ඉදිරියට කරගෙන යන්න. ඉතින් දැන් එදා වැඩ එදාම කරන්න කොහොමද හිතන්නේ කියන දේ ගැන තමයි මම අද කොටම්ම කතා කරන්නේ. ඉතින් ඔයා හිතන්න ඔයා මේ වැඩ ටික ඉවර කරාට පස්සේ
ඔයාට හිතේ සතුටින් නිදහසේ සැහැල්ලුවෙන් ඉන්න පුළුවන් කියන දේ. මොකද මේ අපේ ඔළුවේ වැඩ කරනවා නම් මේ අරක කරන්න තියෙනවා. ඉතින් දැන් මම මේක කරොත් මොකද වෙන්නේ කියලා පොඩි හරි චකිතයක් අපේ ඔළුවේ ඉර වෙන්න පුළුවන්. මම මේ වැඩ ටික තියාගෙන නේද මම මේක මේ වෙන දෙයකට යොමු වෙන්න ඕන දැන්. හෙට මැච් එක යනවා. ඉතින් දැන් කට්ටිය ඇතින් අනිවාර්යෙන් මෙතන බලන කට්ටිය ඉන්නවා මම දන්නවා. මගේ කමියුනිටි පෝස්ට් වලට කමෙන්ට් එකම දානවා. ඉතින් දැන් ඔන්න හිතන්න දැන් අද ඔයාට ක්ලාස්. අද ක්ලාස් එකේ ඔයාට හෝම්වර්ක් එකක් දුන්නා. ඒ ටික දැන් ඔයා ඒ වගේම හෝම්වර්ක් නොදුන්නත් ගෙදර ඇවිල්ලා මම කියන්නේ අනිවාර්යෙන් පොඩ්ඩක් බලන්න, ෂෝට් නෝට් එකක් හදාගන්න, එතකොට මයින්ඩ් මැප් එකක් ගහන්න. මේ දේවල් කරලා ඔයාගේ පාඩම ඔයාට පාඩම් කරන්න පුළුවන් විදිහට හදාගන්න. එතකොට ඔයාට සති කීපයක් ගිහලා වුණත් මේ පාඩම ගැන මොන හරි ටික අන්ති ටීචර් ඉස්සරහ හොත් ඔයාලට අග්ගල කියන්න මතක තියෙනවා. ඉතින් දැන් මෙතනදී දැන් ඔයාට මෙහෙම වැඩ ගොඩාක් තියාගෙනවා ගණන් ගන්නවත් නැතුව මෙන්න වැඩකට යොමු වෙද්දී වගේ හිතේ චුට්ටක් වැඩ කරනවා. මම මේ මැච් එක බලනවා තමයි. හැබැයි ඒ වුණාට මට අර වැඩ ටික තියෙනවා නේද කියලා. ඉතින් එතකොට හිතන්න ඕනේ තමයි ඔය මේ එක්සෑම් එක පාස් වුණොත් තමයි ඔයාගේ ජීවිතේ වගේ ඊළඟ පියවරට ඔයාට යන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඕලල් ගැන කතා කරොත් ඕලල් රිසල්ට් එක බලපානවා. ඒ ලෙවල්ට යන්න. ඒ වගේම තමයි රජයේ තරඟ විභාග ලියන්න අදහසක් ආවොත් පස්සේ කාලේ කාරි ගණන් වලට 100යි සිංහල වලට 100ක ඔයාලට වැදගත් වෙනවා. ඉතින් ඒ නිසා වුණ ගණිතය කියන විෂය අපිට අතාරින්නම බෑ. ඉතින් ඒ දේත් හොඳට මතක තියාගෙන ඉන්න ඕනේ. ඉතින් ගණිතය ගැන මම වීඩියෝස් ගොඩක් දාලා තියෙනවා. ඔයගලන්ට ඒවත් බලන්න පුළුවන්. ඉතින් හිතන්න ඕනේ වගේ ගෝල් එක. ඔය ගෝල් එකට යන්න නම් මම මේක අදම කරන්න ඕනේ. මොකද ගණිත සංකල්ප කියන දේවල් ගොඩක් කාලයක් භාවිතා නොකර හිටියම අමතක වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඒ පැට්‍රිස් එක වැදගත් වෙනවා. ඉතින් ඒ නිසා පුළුවන් නම් ටීචර් දෙන ගණන් වලට අමතරව ඉලක්කම් ටිකක් දාගෙන හරි තමනුත් දාලා ගණන් ටිකක් හදන්න පුළුවන් නම් ගොඩක් වටිනවා. ඉතින් තව දෙයක් තමයි ඔයාලට මේ පාඩම තේරුන්නේ නැත්නම් දැන් අපි ඉස්කෝලේ යන කාලේ අපිට චූටි ෆෝන් එකක්වත් නැහැ. ඔයාලා කරද්දී එළව කරනමට පොඩි බටන් ෆෝන් එකක් තිබ්බා. ඉතින් YouTube ගැන මුකුත් දන්නේ නැහැ ඒ කාලේ. ඉතින් දැන් දරුවන්ට ඒක ගොඩක් වටිනවා. අපිට පුළුවන් තේරෙන්නේ නැති පාඩමක් එදිනෙදා තිබුණොත් ටීචර් කරපුවක තේරුන්නේ නැහැ වෙන්න පුළුවන්. YouTube එකට ගිහිල්ලා ලෙසන්ස් තියෙනවා බලන්න. ඉතින් දැනටත් මගේ මාස්ටර් ඩිග්‍රී එකේ සමහර පාඩම් වුණත් මම ගිහිල්ලා බලලා තියෙනවා. එහෙම නැතුව අපිට යම්කිසි දෙයක් තේරෙන්නේ නැත්නම් අපිට පුළුවන් එතනින් ගිහිල්ලා බලන්න. ඉතින් ඒ නිසා අද කාලේ ළමයි ගොඩක් වාසනාවන්තයි. එහෙම එක එක විෂයන් වලට YouTube channels තියෙනවා, lessons තියෙනවා. ගිහින් බලන්න පුළුවන් එදා බලන්න. එතකොට ඔයාලට ගෙදර ආවට පස්සේ ඔයාලට පුළුවන් ෆෝන් එකකින් ඔයා පාඩම් කරන වෙලාවක අරගෙන ඊළඟ ලෙසන් එකක් බලලා ඔයාලට තේරෙන්නේ නැති එදාම ටච් කරගන්න. එදාම වැඩ ටික කරගන්න. ඔයාට ටාගට් එක අමතක නොකර. ඉතින් එහෙම කරාම දැන් ඊට දවස් ගැන මම නිකන් උදාහරණයක් විදිහට කතා කරොත් දැන් ඔයාට අද තියෙන හෝම්වර්ක් ටික අද ඉස්කෝලේ දුන්න ටික නැත්නම් අදහස ටියුෂන් ක්ලාස් එකේ දුන්න ටික අද වෙලි ඉවර කරගත්තොත් ඊට උදේට ඉතින් චක්කත නැතුව නිදහසේ වුණා මැච් එක බලන්නත් පුළුවන්. ඉතින් බාහිර දේවල් එක්ක ඉන්න කෙනෙක්ට එදිනදා කරගන්න එක ගොඩක් වටිනවා. මොකද බාහිර දෙයකටත් ඒ ළමයට කාලය වෙන් කරන්න ඕනේ. මෙතන මේ ක්‍රිකට් මැච් බලන එක කියන්නේ නම් විශේෂ පරිබාහිර එකක්. ඊට අමතරව ඉස්කෝලේ එක සංගම් වල ඉන්න දරුවෝ ඉන්නවා. එතකොට ඒගොල්ලන්ට ඉස්කෝලේ ඇරිලා හවස ඉන්න වෙන්න පුළුවන්. ගොඩක් දේවල් තියෙනවා. ඉස්කෝලේ ක්‍රීඩා කරන ළමයි ඉන්නවා. එහෙම ළමයි කොහොමද මේ දේවල් මැනේජ් කරන්නේ? අනිවාර්යෙන් ඒ හැමදේම මැනේජ් කරගන්න පුළුවන්. මමත් ඉස්කෝලේ නෙට්බෝල් ටීම් එකේ හිටියා, චෙස් ටීම් එකේ ඉඳලා තියෙනවා, කතික සංගමේ ඉඳලා තියෙනවා. ඉතින් මට ඒ කිසිම දෙයක් මගේ රිසල්ට් වලට බලපෑමක් ඇති කරේ නැහැ. ඉතින් ඒක අපි ආස්තාවෙන් ආදරෙන් ඉගෙන ගත්තම අපිට කාලය ඇති. වගේම තවත් එකක් තමයි ඔයා පාඩම් කරන්න ගතවන කාලය. තව යාළුවෙක් වැඩිපුර පාඩම් කරා කියලා ඔයා දුක් වෙන්න අවශ්‍ය නැහැ. ඔයාට පුළුවන් ඔයාගේ කාලේ ඔය පාඩම් ගන්න. ඔයාට සැටිස් නම් මේලා ඔයාට 75කට යන්න පුළුවන් කියලා. එහෙනම් ඔයාට එතන ඉහට ලොකුවට හිතන්න දුක් වෙන්න දෙයක් ඇත්තෙම නැහැ. ඉතින් ඒක ගැන මම කියන්නේ මගේ අත්දැකීමත් මම A-level වලට මම A-level ගැන වැඩි කතා කරේ නැහැ. ඉස්සරහට කතා කරන්න මගේ A-level ලයිෆ් එක ගැන. ඉතින් මගේ ටාගට් එක තිබ්බේ මට 75ට වඩා එහා ගන්න පුළුවන් කියලා මම තරම් හිටියා. මම ඒකට ලොකුවට පාඩම් කරන්න කියන මම ගම්පහ දිස්ත්‍රික්කේ ඉන්න ටිකක් වැඩිපුර ප්‍රතිශතයක් කැම්පස් වලට ගන්නවා. මම කොහොමත් මට දැනিলা තිබ්බා මට ගෙදර ඉඳලා යන්න පුළුවන් කැම්පස් එකට යන්න රිසල්ට්ස් ගන්න පුළුවන් කියලා.
ඒ නිසා මම ක්ලාස් වල දෙන වැඩේ එදා කරා අමුතුවෙන් මැරීගෙන පාඩම් කරේ නැහැ. එම පාඩම් කරන්න ඕනේ වුණ නැහැ. අර අපි එදිනදා වැඩ ටික ප්‍රශ්න වලට උත්තර ලියන දේවල් එකක් නෑ. අර ඔක්කොම හෝම්වර්ක් ටික මම ඉවර කරලා තිබ්බ නිසා ඒක ගොඩාක් ලොකු පිටුහලක් වුණා. ඒ වගේම තමයි තව කෙනෙක්ට කියලා දෙන්න විදිහට ඒක කටපාඩම් කරගත්තම කියලා දෙන්න පුළුවන් වුණාමත් ඒක වටිනවා. ඉතින් ඔන්න ඔයාලට පුදන්න ඔයාලගේ යාළුවෙට කියලා දෙන්න. ඒ දේත් ගොඩක් වටිනවා. එතකොට ඔයාගේ නංගිලා මල්ලට කියලා දෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් O level පාඩම් හිම චුට්ට වැඩි වෙවිනේ යන්නේ. ඉතින් ඒ නිසා ඕනනම් ඔයාගේ මතකයේ ආවර්ජනය කර ගැනීමක් විදිහට ඔයාට පුළුවන් ඔයාට අවුරුදු දෙක තුනක් බාර නංගිලා මල්ලන නම් ඒගොල්ලන්ගේ පාඩමක් උනත් කියලා දෙන්න. ඒ පාඩම අනිවාර්යයෙන් ඊට චුට්ටක් ඇඩ්වාන්ස් වෙලා තමයි ඔයාලලා තියෙන ගණිතය වගේ විෂයන් වලදී. ඉතින් ඒ නිසා අදම කරන්න ඔයාගේ මනස හදාගන්න හැටි තමයි අද මම කතා කරේ. ඉදිරියට පාඩම් කරන හැටි ටෙක්නික්ස් ගැන මම කතා කරන්නම්. ඒ වගේම මගේ A level life එක ගැනත් මම කතා කරන්නම්. එහෙනම් අදට මම ගිහලා එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.